ඇහෙන්නේ නෑ. දන්නේ නෑ. එහෙමද? ආ ඔය තමයි දැන් බලන්න. මේ මොනවාද මැච් එකෙන් බැක් යන් වී බැජ් ඇවිල්ලා. බලන්න. ඔව් ඔව් ඔව්. ඔහොම ඉඳ ඔහොම ඉඳ බැක් එන්න එපා බැක් එන්න එපා බැක් එන්න එපා මේක ගාලා මචං කට්ටිය සෙට් වෙලා ඉන්න මං හිතන්නේ පොතේ හැටියට. දන්නේ කන්දේ රීකනෙක්ට් කරලා වරේ රීකනෙක්ට් කරලා වරේ. අනේ මයිනස් නම් උන්නේ නෑ මං. නෑ මට වරේ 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 ඉක්මනට වරෙන් අම්මෝ රම්මෝ අර කට්ටිය නොඩි වැස්සක් ෂෙයා වැස්සක් ලයික් වැස්සක් ගැම්මට නොඩි වැස්සක් ලයික් වැස්සක් ෂෙයා වැස්සක් අම්මට ඇවිල්ලා ගියාංකෝ ඇවිල්ලා අම්මෝ රම්මෝ මචං අඩෝ සිරාවට ආහා යාළුවේ. ග්‍රුප් එක කරලා හදනවකෝ. ඉතින් මං ඔෆ්ලයින් ගිහිල්ලා එන්න. ඔෆ්ලයින් ගිහිල්ලා එන්න. අම්මෝ රම්මෝ මචං කට්ටිය ෂෙයා පාරක් දාමු. කට්ටියම ෂෙයා පාරක් දාමු. රම්මෝ රම්මෝ කෙලකිලෙන්නෙත් නෑ ඔය කතා කරගන්නත් බෑ බං. අඩේ අවුරුදු 2ක් තිස්සේ ලයිව් කරපු මේ සඳුදාට හම්බුණා නේ බං. ඈ ආ අම්මෝ රම්මෝ රම්මෝ යාළුවේ හෝ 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 අම්මෝ රම්මෝ රම්මෝ. ආහා. මැච් වගේ. ආහා ඒ තප්පරයකට දිහා ඒ එපිකා තප්පරයකට දිහා අපේ අරුව ඉන්න ඩිස් අරෙන් පුළුවන් නම්. එපිකා ඩිස් අරෙන්. හරි හරි. වර ඉක්මනට වර. මෝර් රමෝ. B2K මම ඩිසයිඩ් කරන්නම් කියලා එදා කිව්වේ. අනේ සඳේ බයි මිස්ටේක් ඇඩ් කරා. ඌ එල. ඔව් මට රිග් මමක් ක්‍රොස් කරේ නෑ. යා යා ආහා දිනෝ වී බැජ් මොටෙක් ඈ. ඒ පොඩ්ඩයි. දිනෝ ලා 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 ලා. දිනෝ කට්ටිය ලයික් එකක් දාමු බලාගෙන ඉන්න හැමෝම ලයික් එකක් දාමු මචං. තරුවට ඇවිල්ලාද කියලා බලමු. තරුවට ඇවිල්ලාද කියලා බලමු. මේ ෆ්‍රෙන්ඩ් ඇවිල්ලා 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 මට පේනවා මට පේනවා. ඒ ඕක අර ඩිස්ප්ලේ කරන්නේ පෙන්නනවාද කියන්නේ අර හයිඩ් නෑ බං එහෙම දන්නේ නෑ. චබීට ඇවිල්ලා T4D ට ඇවිල්ලා මෑඩ්ස්ට ඇවිල්ලා ආ තරුවටත් ඇවිල්ලා තව කාටද? මම ලිස්ට් එකේ ඉන්න වෙන කාටද ඇවිල්ලා තියෙන්නේ? මගේ මුලින්ම පෙන්නන්නේ මෑඩුයි තරුයි සඳුයි තුන්දෙනා වී වැයි. ඒ තුන්දෙනාටම ඇවිල්ලා මචං. ආ ඒ කට්ටියටම ඇවිල්ලා අඩෝ සුපිරියක් ඈ කන්ග්‍රැට් ලංකාව වෙනුවෙන් කන්ග්‍රැට් කන්ග්‍රැට් ඉස්සරහට ලස්සන වැඩක් කරමු සුපිරියක්. චබීට ඇවිල්ලා මචං ආපහු T4D ට ඇවිල්ලා මෑඩ්ස්ට ඇවිල්ලා ආයේ තරුව මං ස්ටාර් ෆ්‍රෙන්ඩ් දාලා නෑ. තරුවට ඇවිල්ලා මචං. අඩ අඩා මේ මගේ ඇකවුන්ට් එකක් නේද? දැන් නං ඉතින් තරුවගේ අම්මට සිරි තරුවගේ ඩිස්ක්‍රිප්ෂන් එක බං. Hello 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 දිනුවා hello. මොකද්ද ඒ කරලා දෙන්නේ? ඇත්තටම පෞද්ගලික මාරම දුකයි. සිරාට මේ කවුද අපේ මේ ආර්පි මල්ලිට හම්බෙච්ච නැති එක පෞද්ගලිකව දුකයි. ඇත්තටම දුකයි මචං. මොකද හම්බෙන්න ඕන පුද්ගලයෙක්. මොකද මේ අලුතෙන් මේ ළඟදි ස්ට්‍රීම් වලට ආපු උන්ට මචං හම්බෙලා තියෙනවා අවුරුදු එකමාරක් ඔව් එකමාරක් වගේ තිස්සේ මචං ලයිව් කරන එයාට නෑ. ගොඩක් කට්ටියට ඒ කියන්නේ අලුතෙන් ස්ට්‍රීම් කරන ගොඩක් අය ඉන්නවනේ එක්කෙනෙක් නෙමෙයි. තරුත් අලුත්. ඉතින් තරුවටත් හම්බුණා. ඉතින් මේ ඒක පට්ටම අසාධාරණයි. දන්නේ නෑ බං ඇයි හේතුව කියලා. ලින්සොලාට මං හිතන්නේ සාමාන්‍ය මහන්සි වෙච්ච ගොඩක් කට්ටියට නෑ බං. වීව්ස් තියෙන රික්වයර්මන්ට් තියෙන ගොඩක් අයට නෑ බං. හම්බුණාද? නවායියේ කන්ග්‍රැට් අනේ. අඩෝ සුපිරි ඈ. නවා කොච් අම්මේ අඩෝ කොච්චර හීනයක් ද මම රෑ පාන්දරත් ලොග් වෙලා බැලුවා යකෝ. මම ඇහෙන්නේ නැද්ද? ඇහෙනවා ඇහෙනවා ඇහෙනවා. පාන්දරත් ලොග් වෙලා බැලුවා යකඩෝ. අමෝර් අමෝර් ආහා යකෝ තොපි ලිස්ට් එකෙත් නෑ. රික්කයක් දැන් මැට් කරගනින් බම්ලා. අඩේ මේ වෙච්ච ප්‍රශ්න වලට අවුලක් ගන්න එපා හැමෝගෙම මෑ හිතේ හිත කාටක් නෑ දන්නවනේ. නෑ නෑ ඒව මොකුත් නෑ මං ගිහින් එන්න. එලගේ නෑ නෑ වෙන ඒ වෙන වැඩ ටික අවුල් බං. ඒකයි පෙන්නලා දුන්නේ. ඒක කට්ටිය ෂෙයා පාරක් දාමු කට්ටිය ෂෙයා පාරක් දාමු. හෝ හෝ යාළුවේ මචං දැනට ඔන්ලයින් දැනට බලපංකෝ මං ඔන්ලයින් ඉන්න කට්ටිය. කන්ග්‍රැට් වී බැජ්.